හලෝ හලෝ, මේ වීඩියෝ එක මෙයා ගැන අහපු අයට. මං මේක ගැන අහපු අයට රිප්ලයි එකක් දුන්නා. හැබැයි ගොඩ දෙනෙක් ආපහු ආපහු මෙයා ගැන අහන හින්දා මම හිතුවා මේ වීඩියෝ එක කරලා ඔයගොල්ලන්ට මේක ගැන ඔක්කොම ඩීටේල්ස් දෙන්න ඕනි කියලා. මේ තියෙන්නේ ෆේස් වොෂ් එක. ඉතින් මේකෙන් ඔයාගේ ස්කින් එක ග්ලෝ කරනවා, පිම්පල් මාක් නැති කරනවා. ඒ වගේම තමයි ඔයාගේ ඩල් වෙලා තියෙන ස්කින් එකේ කලර් එක අප් කරනවා. ඩ්‍රයිනස් ගතිය නැති කරනවා. මේක 100%ක් පර්ෆෙක්ට් ප්‍රොඩක්ට් එකක්. ඒ වගේම තමයි මේක ඩර්මටොලොජි ටෙස්ටඩ් ප්‍රොඩක්ට් එකක්. ඒ වගේම ඉන්දියාවේ තියෙන හොඳම හොඳ බ්‍රෑන්ඩඩ් ප්‍රොඩක්ට් එකක්. අනිවාර්යයෙන්ම ඔයාට මේක ගන්න පුළුවන් ෆාමසි වලින් විතරයි. විශේෂත්වය දන්නවද? මේකේ pH balance එක 5.5, පැරබන් නැහැ, ඒ වගේ නැහැ. ඒ වගේම තමයි සිලිකන්ස් නෑ, ඒ වගේම කලර්ස් ඇඩ් වෙලත් නෑ. ඉතින් හිතන්න මේක කොච්චර හොඳද කියලා විශේෂ මේකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස්. ඔයාගේ කලර් එක අප් කරන්න පුළුවන්, ඒ වගේම ස්කින් එකේ තියෙන ප්‍රශ්න නැති කරන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට් ගොඩක් ඇඩ් වෙලා තියෙනවා. මේකේ විටමින් C add වෙලා තියෙනවා. ඒ වගේම තමයි මල්බෙරි එක්ස්ට්‍රැක්ට්, ලිකොරයිස් එක්ස්ට්‍රැක්ට්, ඒ වගේම තමයි හයලුරොනික් ඇසිඩ් ඇඩ් වෙලා තියෙනවා. ඔයාගේ ස්කින් එකේ තියෙන ඩ්‍රයිනස් ගතිය නැති කරලා ග්ලාස් ස්කින් එකක් කරන්නත් මෙන්න මෙයාට පුළුවන්. පේනවනේ මේකේ තියෙන ක්වොලිටි එක. මම මේක යූස් කරන්නේ මොන වගේ වෙලාවටද කියලා ඔයගොල්ලන්ට මං කියන්නම්. විශේෂයෙන්ම තමයි ස්කින් එක ඩල් වෙලා වගේ හිතන වෙලාවට මට එන්නේ එකම සරණ ඉතින් මෙන්න මෙයා තමයි. ගොඩාක් හොඳ සුවඳක් තියෙනවා. හරි ෆෝමින් ක්ලෙන්ස් එකක් කියලා, ක්ලෙන්ස් එකක්, ෆේස් වොෂ් එකක්. බලන්න මොන වගේද කියලා මම පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි ෆෝම් එක අපේ ස්කින් එකට හොඳට ෆේස් එකට නෙක් එකට ඇප්ලයි කරලා ඊට පස්සේ මසාජ් කරලා වොෂ් කරලා දාන්න තමයි තියෙන්නේ. හොඳම දේ තමයි ෆස්ට් ටයිම් ඔයාට ග්ලෝ එකක් නෝටිස් වෙනවා. මම යූස් කරනවා. ඉතින් මගේ එක්ස්පීරියන්ස් සහ මං යූස් කරන ප්‍රොඩක්ට් මේ හැමදේමත් එක්ක ඔයාගේ මැරුණු සමත් අයින් කරන්න මෙන්න මෙයාට පුළුවන්. මං පෙන්නන්නම්කෝ මෙන්න මෙයාව. මේ ඉන්නේ සීමොස් විටමින් C face wash එක. ඒ වගේම මේක skin brightening and radiance effect එකක් තියෙන ෆේස් වොෂ් එකක්. මෙන්න මේක. ඉතින් මේක ඇත්තටම හොඳයි. ඕනේ අය try කරලා දාන්න. ගැටලු තියෙන අය කමෙන්ට් එකක් දාන්න මම රිප්ලයි එකක් දෙන්නම්.